පාර්ලිමේන්තේ ස්ථාවර නියෝග 27 දෙක යටතේ ප්‍රශ්න කරු අනුරාධ දිසානායක මැතිතුමා. ගරු කතානායකතුමනි, මේ අවස්ථාව ලබා දීම පිළිබඳ ඔබතුමාට බෙහෙන් විශ්තුතුවන්ත වෙනවා. ශ්‍රී ලංකා පොලිසියේ නිලධාරීන්ට අදාළ සංයුක්ත දීමනා පොරොන්දු පරිදි නොගවීම හේතුවෙන් පැනන ගිය ඇති ගැටලුකාරී තත්ත්ව පිළිබඳව මෙම සභාවේ අවධානය යොමු කරනු කැමැත්තෙමි. සියලුම රාජ්‍ය සේවකයන්ට අදාළ වන පරිදි 2018 8 23 වෙනි දින සිට වැටුප් වැඩිවීමට අනුකූලව සංයුක්ත දීමනා වැඩි කරනු ලැබ තිබුණා. රජයේ අනෙකුත් අංශයන්හි නිලධාරීන්ට මෙම නව චක්‍රලේඛනට අදාළව සංයුක්ත දීමනාව ගණනය කර ගමන් වියදම් දීමනා ගෙවනු ලැබ තිබුණද ශ්‍රී ලංකා පොලිසිය නිලධාරීන්ට ලබා දීම අත්widetildeවා තිබීම 2019 ජනවාරි මාසයේ 24 වෙනිදා ස්ථාවර නියෝග 27 දෙක යටතේ මා විසින් ප්‍රශ්නයක් නැගුවා. මා නැවත ගරු කතානායකතුමනි මේ ප්‍රශ්නය පැන නගින්නේ එදා සභානායකවරයෙකුට ලබා දුන්න පිළිතුරක් ඒ ක්‍රියාත්මක නොවීම පිළිබඳව. එහිදී 2018 අගෝස්තු මාසයේ 9 වෙනිදින චක්‍රලේඛයට අනුකූලව වැටුප් වැඩි කිරීමට අනුකූලව වැඩි කරන ලද සංයුක්ත දීමනා පොලිස් නිලධාරීන්ට ලබා දීම සාධාරණ නොවන්නේද යන්නත්, ඒ අනුව මෙම ගමන් වියදම් දීමනාව පොලිස් නිලධාරීන්ට ලබා දීමට කටයුතු කරන්නේද යන්නත්, 2018 අගෝස්තු මාසයේ සිට ඔවුන්ට හිමි විය යුතු දීමනාවට අදාළ හිඟ මුදල් ගෙවීමට කටයුතු කරන්නේ යන්නත් මම විමසුවා. මොකද ඔවුන් රාජ්‍ය සේවයේ නිලධාරීන්, විශේෂයෙන්ම අපි දන්නවා විශාල දුෂ්කර රැකියාවක නිරත වෙන කණ්ඩායම්. එනිසා අයිතිවාසිකම් පිළිබඳව උන්ට හඬ නගන්න, අයිතිවාසිකම් පිළිබඳ උද්ඝෝෂණය කරන්න, අයිතිවාසිකම් පිළිබඳව ස්ට්‍රයික් කරන්නවත් පුළුවන් කණ්ඩායමක් නෙවෙයි. ඒ නිසා ගරු කතානායකතුමනි, එවැනි කණ්ඩායම්වල වත් අඩුම තරමේ ආණ්ඩුව කරුණු සොයා බලා විමසිය යුතු තිබෙනවා. මා මේ ප්‍රශ්නේ විමසන අවස්ථාවේදී සභානායකවරයා අදාළ අමාත්‍යවරයා වෙනුවෙන් 2019 ජනවාරි මාසයේ 24 වෙනිදා ඊට පිළිතුරු දුන් සභානායකතුමා චක්‍රලේඛ අනුව 2018 8 මාසේ 23 වෙනිදා සිට පොලිස් නිලධාරීන්ට සංයුක්ත දීමන ලබා දීම සඳහා කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කර ඇති බව කැබිනට් පත්‍රිකාවක් දාලා තියෙන කියලා කිව්වා. 2018 8 21 වෙනි දිනදී රාජ්‍ය පරිපාලන චක්‍රලේඛන 20 ඇලයිරක් 2018 අවශ්‍යතා සම්පූර්ණ කරන්නේ නම් පොලිස් නිලධාරීන්ට තේම චක්‍රලේඛනට අනුව සංයුක්ත දීමනාව ගෙවීමට බාධාවක් නොමැති බවත් ප්‍රකාශ කරා. සභානායකතුමාට මතක ඇති, ඔබතුමා මේ ප්‍රශ්නේ පිළිගන්න බවත්, ඔවුන්ට ඒ ලබා දිය යුතු බවත්, ඒ වගේ මේ සඳහා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කර තිබෙන බවත් මේ පාර්ලිමේන්තුවේ ප්‍රකාශපත් කරා ජනවාරි මාසේ. දැන් ඇවිල්ලා අගෝස්තු මාසේ මාස 8කට ආසන කාලයක් ගත වී තිබෙනවා. එසේම සභානායකතුමා තවදුරටත් කරුණු පැහැදිලි කරමින් මෙම දීමනාව පොලිසියට දිය යුතු බවත්, බව පිළිගන්නා බවත් මාස දෙකක, එතකොට ඔබතුමා හැම වෙලාවෙම කියන එක මාස දෙකක් ආණ්ඩුව නැතුව සිටි නිසා, මේ ඔක්තෝබර් මාසේ 26 ඉඳන් දෙසැම්බර් 12 වෙනකන් ආණ්ඩුව නොමැතිව සිටි නිසා මෙම කටයුත්ත ප්‍රමාද වූ බවත්, ඉතාම ඉක්මනින් මේ ලබා දිය යුතු යැයි විශ්වාස කරන බවත් කිව්වා. එතකොට එදා තමුන්නාන්සේ ජනවාරි මාසේ කිව්ව මාස දෙකක් තමුන්නාන්සලට ආණ්ඩුව තිබ්බේ නැහැ, ඒ නිසා තමයි මේක කරන්න බැරි වුණේ කිව්වා. හැබැයි බැරි වුණේ කියලා දැන් මාස 8ක් ගත වෙලා තිබෙනවා, තාමත් මේක කරන්න බැරි වෙලා තියෙනවා තමුන්නාන්සලට. කෙසේ වුවද මේ දක්වා එම වැඩි කළ දීමනාවලට අනුව ගෙවීම් සිදු කර නොමැති බවත්, දැනටද එම නිලධාරීන්ට ලැබෙන්නේ ලැබිය යුතු මුදලින් අඩක් බවත් දැනගන්නට තිබෙනවා. මේ තත්ත්වය තුළ පහත ගැටලුවට අදාළ අමාත්‍යවරයා පිළිතුරු ලබා දෙනවා ඇතයි මා බලාපොරොත්තු වෙනවා. 2018 8 23 වෙනි දින සිට වැඩි කළ සංයුක්ත දීමනා සහිත ගමන් වියදම් දීමනාව පොලිස් නිලධාරීන්ට ලබා දීමට කටයුතු කරන්නේද, ඉදිරිපත් කරන ලද බව ප්‍රකාශ කළ කැබිනට් පත්‍රිකාවට කුමක් සිදු වීද, ඒ කඩිනමින් සම්මත කොට ඉදිරිපත් කරනු ලබන්නේද, 2018 අගෝස්තු මාසයේ සිට ඔවුන්ට හිමි යුතු දීමනාව අදාළ හිඟ මුදල් ගෙවීමට කටයුතු කරන්නේද, මෙම අසාධාරණ ඉවත් කිරීම සඳහා ආණ්ඩුවට තව කොපමණ කාලයක් ගත කරනවද, ඉක්මනින්ම ලබා දෙන කටයුතු කරනවද කියලා දැනගන්න කැමති බොහොම ස්තුති ගරු කතානායකතුමා අවස්ථාව ලබා දුන්නා. ස්තුති ගරු සභානායකතුමා. අදාළ අමාත්‍යවරයා ඉදිරියේදී උත්තර දෙයි ගරු කතානායකතුමනි. හැබැයි මම කියන්න ඕන ආණ්ඩුවේ මතය තමයි මේ දීමනාව දිය යුතුයි කියලා. මම හිතන්නේ ප්‍රශ්න තියෙන්නේ මුදල් අමාත්‍යාංශයත් එක්ක සර්. රජයේ දීමට කැමති වෙලා තියෙනවා. ප්‍රශ්න තියෙන මුදල් අමාත්‍යාංශයත් එක්ක මං අදාළ ඇමතිවරයාට මේක යොමු කරලා උත්තරයක් ලබා දෙනවා. ඇමින් සිම්පති විත්තිය ඔබතුමත් එක්ක අපි හදවතින් නෑ ඒ ප්‍රශ්නේ හදවතින් අපි හොඳයි. ගෞරව අනුකමාති සංඝයා, එතුමා දැන් කියනවා මේ ආණ්ඩුව මේ පිළිබඳව ප්‍රශ්නයක් නැහැ කියලා.
හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මුදල් අමාත්‍යංශය කියන. එතකොට මුදල් අමාත්‍යංශය ආණ්ඩුවේ කොටසක් නෙවෙයිද? ඒක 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 ඉස්සලම දැනගන්න කැමතියි. ඊළඟ ඔබතුමාගෙන් දැනගන්න කැමතියි ඔබතුමා මට කනගාටුව පළ කිරීමෙන් කිසි පළක් නැහැ. එනිසා ඔබතුමා මේ අදාළ නිලධාරීන්ට මෙච්චර කාලයක් ලබා දීමට නොහැකි වීම පිළිබඳ කනගාටු වෙන බවත් එනිසා ඉක්තා ඉක්මනින් ඔවුන්ට මේ ලබා දීමට කටයුතු කරන බවත් ඔවුන්ට පැවසීම තමයි වඩාත් යෝග්‍ය කියලා මම කල්පනා කරනවා. බොවිසුති. හරි